වැළඳ ගැනීමක් අවශ්‍ය තැනට දේශනයක් ඉදිරිපත් නොකරන්න. විඩාබර කාලවලට උහුලන්න බැරි බර ඔළුවකට වාරු දෙන උරහිසක් මිස පැනඩෝල් බොන්න යැයි පවසන වෛද්‍යවරයෙකු නොවන්න. ජීවිතේ කඩන් වැටුණු තැන්වලදී හැමදේම හරියාවි පවසන දැවටීමක් මිස ඕවා විහිං දාගත්තුවා යැයි පවසන කතානායකයෙකු නොවන්න. අල්ලන් ඉන්න අමාරු තැන්වල මොහොතක් හරි නිවෙන්න සීතල හාදුවක් මිස නා දුනන ලෙස පිටුපාන ආගන්තුකයෙකු නොවන්න. ඉතින් වැළඳ ගැනීමක් අවශ්‍ය තැනට දේශනයක් ඉදිරිපත් නොකරන්න. උපුටා ගැනීම රොබරෝසියා..